අපි අද මහන්න යන්නේ ලදරු ඇඳුමක්. ඒ සඳහා අවශ්‍ය වෙන්නේ අඟල් 18ක් දිග, අඟල් 18ක් පළල, මල් පීස් වලින් රෙදි කෑල්ලක්. මේ පොඩි බබාලාට මල් පීස් තමයි සුදුසුම ඇඳුම් සඳහා. ඒ හින්දා දැන් 18ක් දිග 18ක් පළල රෙදි කෑල්ල අරගෙන මුල්ලෙන් මුල්ලට නවා ගන්න ඕනේ. මේ ඇඳුම ෆ්‍රියාඩ් විදිහට තමයි එන්නේ. ඒ හින්දා මේ අනිවාර්යෙන් මේ මුල්ලෙන් මුල්ලට තමයි නමා ගන්න ඕනේ. මේකේ මූට්ටු තියෙන්නේ උරහිස් මූට්ටු දෙක විතරයි. ඒ හින්දා ඔහොම මුල්ලෙන් මුල්ලට නමාගෙන හොඳට මේවා අතින් පිළිමදේ. එතකොට මේ නැම්ම හිටිනවනේ. ඊට පස්සේ අපි මේක දිගාරිනවා. දිගාරලා මේ මැද නැම්මට ඔන්නෝම තියනවා. හරිද? ඊට පස්සේ මේ පැත්තත් අරගෙන මේ මැද නැම්මට තියනවා. ඔහොම තමයි පෙරක් ගවුමට නමා ගන්න. ඊට පස්සේ අපි මේ පැත්ත අරගෙන මේ පැත්තට ඔහොම තියනවා. තියලා මේක දැන් පහසු තැනකට ගන්න පහසු විදිහට අරගෙන අපි මේ වෙනුම් කටියක් අරගෙන මෙහෙම මේ මුදුනේ ඉඳලා මෙන්න මෙතෙන්ට මේ නැම්ම ඉවර වෙන තැන තියෙන එතෙන්ට මනිනවා. එතෙන්ට තියෙනවා 19.5ක්. මේ ශීර්ෂයේ ඉඳලා මේ නැමුම ළඟට රෙද්ද නැමපු තැනට තියෙනවා අඟල් 19.5. ඒතකොට අපි ඒ දිගම මේ පැත්තට කොහොම ලකුණු කරගන්නවා. මෙතන මේ ශීර්ෂයේ ඉඳන් මෙතෙන්ට 19.5යි. හරිද? ඊට පස්සේ අපි මෙතන ඉඳන් ආයේ මැදිමුත් ඒ 19.5ම ලකුණු කරගන්නවා. ඒකලා අපි කවයක් වගේ දෙයට ඇඳ ගන්නවා. අපි ඇඳගත්ත කවය කපා ගන්න. මුලින්ම කරලා අපි දැන් මේක පහසු අතට තියාගෙන ඊට පස්සේ මේ මුදුනේ ශීර්ෂයේ තියෙන එතන ඉඳලා අඟල් 8.5ක් මෙතනින් ලකුණු කරගන්න. ඒ 8.5 දිගම එහා පැත්තෙම ලකුණු කරගන්න. ඒ කරලා අපි ඒ ලක්ෂ දෙක යා කරලා මෙහෙම රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ දැන් අපි මේ රෙද්දේ මේ නැම්ම තමා මැද. ඒ කියන්නේ බබාගේ ඉස්සරහා පපුව හරහා යන මේ රේඛාව. ඒක තමයි මැද නැම්ම කියලා අපි ගන්න. එතකොට එතන ඉඳන් අඟලක්. දැන් අපි මේක අතේනේ සම්පූර්ණයෙන් මහගන්න යන්නේ. මැෂින් එකක් නැති කෙනෙකුට උනත් පහසුවෙන් කරගන්න පුළුවන් හින්දා අතේ මහගන්න තමයි මම මේ මිමි කියන්නේ. එතකොට මේ මැද නැම්මේ ඉඳලා අපි දැන් කර ලකුණු කරන්න යන්නේ ඉස්සෙල්ලාම. අඟලක් මේ මෙතනින් තමයි කර ඉදිරිපස කර. ඊපස්සේ පහළට අඟල් 1.3 කාලක් ලකුණු කරගෙන මේක කර හැඩේ ඇඳ ගන්නවා. කර හැඩේ ඇඳ ගන්න. ඊට පස්සේ අපි මෙතන ඉඳන් උරහිස ලකුණු කරනවා. එතකොට උරහිස
ලකුණු කරනකොට මෙතනින් මේ කර රේඛාව තියෙන්නේ. කර රේඛාවේ නම් අඟල් භාගයක් අපි තියාගන්න ඕනේ කර වාටිය නවා ගන්න. භාගයක් හෝ ඊට අඩු ප්‍රමාණයක්. එතකොට එතන ඉඳන් තමයි උරහිස තියෙන්න ඕනේ. එතකොට එතන ඉඳලා අපි අඟල් භාගයක් කියමු. අඟල් භාගයක් මහුම් වාසිය කරට තියලා ඉතුරු අඟල මෙතනින් ලකුණු කරනවා. එතන තමයි උරහිස. එතකොට ඒ උරහිසෙමුත් වාටිය නැවෙන්න ඕනේ අතට කිහිලි කට. එහෙනම් එතෙන්ටත් අපි අඟල් භාගයක් තියලා ඉතුරු අඟල් භාගي තමයි කිහිලි කට හැඩයට ගන්න. එතකොට කිහිලි කට අපි මෙතන කරට ගත්තේ කොච්චරද? 1.3 කාලයි. ඊට වඩා අපි කිහිලි කටට ගන්න ඕනේ. කිහිලි කටට අපි ගමු 2 කාලක්. ඊට පස්සේ මෙතන ඉඳලා කිහිලි කටේ හැඩය ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මේක කපා ගමු. කපන්න යන්නේ කිහිලි කට. දැන් කර කපනවා. වැඩේ කැපුවා. දැන් අපි හැමෝම කපලා ඉවරයි. දැන් දිගහැරියාම ඔයාලට පෙනෙයි මෙතන පොඩි අඩුවක් තියෙනවා. අපි ඒකට කරන්නේ මොකද? මෙන්න මේ පළු දෙක මෙහෙම එකට ලං කරලා මෙහෙම අල්ලගන්න. අපි පිටිපස්ස පළුව ටිකක් හැඩ කරගන්න. මේ මෙතන අර අඩුපාඩු තැන ඉඳලා මේ පැත්තටම පොඩ්ඩක් කොහොම හැඩ කරගන්න. ඒක අපි හැදේ කපාගන්න. ඊපස්සේ අපි හැඳුම කපලා ඉවරයි. දැන් මම තියපාන ලදරු ඇඳුම. දැන් අපිට තියෙන්නේ මේ කිහිලි කරවට මේ කිහිල්ල තොර මේක ඔක්කොම වාටිය. ඒවා අතේ මහගන්න. අපි දැන් ඉස්සෙල්ලාම බලමු කර මහන විදිය. කරේ අපි මහුම් වාසිය අඟල් භාගයක් වටේට තියලා තියෙනවා. ඒ හින්දා අපි කර ඉස්සෙල්ලා මෙහෙම අඟල් භාගයටම වාගේ නමා ගමු. එකවර එහෙම නමන්න අමාරුයි. ඒ හින්දා ඔගොල්ලෝ මේ තැන් වල චූටි කට් මාක් ටිකක් දාගන්න. නැත්තම් හරියට අර රවුන්ඩ් තැන් එහෙම එන්නේ නැහැ. ඒ හින්දා ඔන්නෝම තමයි භාගේ වටේටම නමාගෙන යනවා. ඒ කරලා ඒ භාගේ ආයෙ චුට්ටක් ඇතුළට නමනවා. දශම 2ක් විතර. ඒ කියන්නේ අඟල් කාලක් විතර වාගේ ඇතුළට හිටින්න ඕම නමනවා. ඔගොල්ලෝ දන්නා ඇතිනේ වාටියක් මහනකොට එකක් නමලා ආයෙ එකක් නමලා එහෙමනේ මහන්නේ. අන්න ඒ වාගේ මේ දැන් මේ පේනව නේද? පැහැදිලිද මේ? ඔන්න එකක් නමලා ආයෙ එකක් නමලා තියෙනවා. දැන් අපි කරන්නේ ඉස්සෙල්ලාම නූලක් අදිනවා. එකවරම මහන්නේ නැහැ. නූලක් තමයි ඇදගෙන යන්නේ. ඔන්න ඔහොම ලස්සනට එනවා. එතකොට මහ ගන්නවා. කියන්නේ මේ නූල් අදින්නේ මේක මේ ඊට පස්සේ අපි මහන මෙහෙම මහල ඉවරලා නූල ගලවලා අයින් කරනවා. ඒ හින්දා මේක මේ తాවකාලිකව මේම මහ ගන්න.
ගවුමේ කර කිහිලි වාටිය ඔක්කොම නූල් දුවවලා විතරක් තියෙනවා. දැන් ඊට පස්සේ අපිට ඕන නම් මේකේ වාටි මැස්මෙන් මහලා ඉවර කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් තව ලස්සන කරගන්න ඕන නම් විවිධ තියෙන ලස්සන කරගන්න ක්‍රම. එක එක මහුම් ක්‍රම තියෙනවා. අපි එකක් අපි අද මහලා බලමු. අපි මේ කන පිට පැත්තට හරවගෙන කෙලවරකින් පටන් ගමු නේ. දැන් කරේම පටන් ගන්න ගියොන්නේ. මේකට අපි බ්ලැන්කට් මැස්මෙන් වටේටම මහන්න පුළුවන්. අපි ඒක ඒ විදිහට මහමු. මේ පාට නූලක් ගන්න. පාට නූලක් ගත්තාම ලස්සනට පේනවනේ මොස්තරේ හින්දා. මේ සඳහා හොඳයි කැරලි නූල් කියන්නේ මල් මහන්න ගන්න නූල් වගේක් තියෙනවා. අන්න ඒවා තමයි හොඳ. දැන් අපි බ්ලැන්කට් මැස්ම මහන්න දන්නේ නැති අය බලා ගන්නට. මෙහෙම ඉදි කට්ටේ නූල අමුන්නගෙන නූල කෙලවර දෙකක් නූල් දෙකක් එකට අල්ලලා තියෙන්නේ මෙතනින් ගැටයක් ගහගන්න. ගහලා මෙහෙම මෙතනින් එහා පැත්තට මතුවෙන විදිහට ඉදි කට්ටුවම ගහන්න. ගහලා ඒ පැත්තෙන් මතු කරගන්න. ඒකලා ඊට පස්සේ අපි ආපහු ඒ ළඟින්ම මෙහෙමක් ගහලා මේ එතකොට මේ නූල මේ ඉදි කට්ටුව වටේ ගන්න. පැහැදිලිද? පටන් ගන්න තැන ඉඳලා මේ පැත්තේ. ඊට පස්සේ ආපහු තව චූට්ටක් ඇතුළටම ඉදි කට්ට ගන්නවා. මේක ලොම් මතු කරගන්නවා. මේ නූල ඔහොම ඉදි කට්ට වටේ මෙහාට ගන්න. එතකොට ලස්සනට මෙහෙමක් එනවා. ආපහු මේ නූල මෙතන ඉදි කට්ට ගන්න මෙහෙම නූල ගන්නවා ඉදි කට්ට වටේ. ඒක අපිට හොඳට තද කරන්න පුළුවන්. තද කරාම නිකන් මේ ලස්සන බීකුවක් වගේත් හැදෙනවා. ඔන්න අපෝ ගැව්වා. ඔන්න ඉදි කට්ට වටේ ගත්තා. ඒකට අපි කියනවා නියපොතු මැස්ම කියලා. මේ ආකාරයට මේ තෙන්ට ගම් මහලා ඊට පස්සේ කීලිත් මහලා කරත් මහලා වටේටම හොම මහන්න. කටේට ලස්සනට පෙනෙයි මේ විදිහට. දැන් අපිට පේනවා ඇති අපි මේ කීලි වාටි කර වාටි එතකොට වටේටම තියෙන වාටිය වහලා නිමා කරගත්තු ඇඳුම මේ තියෙන්නේ. එතකොට අපි මේ ඇඳුමේ දැන් තියෙන්නේ උර ස්මූට් ගන්න දෙයක්. මම මේ එකක් මූට් කරලා තියෙනවා. උණු පැහැදිලි කරලා දෙන්නම් ඒක මූට් ගන්න කොහොමද කියලා මහන්ට දන්නේම නැති අයට. දැන් අපි මේ හොඳ පිටටනේ තියෙන්නේ. එතකොට අපි මේක කන පිටට පෙරලනවා. පෙරලලා මේ උර ඉස මතට මේකම තියෙනවා. තියලා අපි ඉස්මෙන් තු මැස්මෙන් මෙහෙම ඊට පස්සේ උරහිස චුට්ටක් අඟල් කාලක් විතර වැඩියෙන් මෙහෙට තියෙනවා. ඒකල තමයි අපි ඒ දෙක මූට්ටු ගන්නනේ. ඉස්මෙන් තු මැස්මෙන් දැන් අපි මූට්ටු ගන්නවා. දැන් මූට්ටු කරලා පස්සේ අපිට පේනවා එකක් දිගයි එකක් කොටයි. ඊට පස්සේ අපි මේ දිග එක කොට එකේ ගන්න ඕන නවනවා. නවලා
ආපහු මෙහෙම නම. එතකොට අපිට මේ නූල් කෑලි එහෙම එළියට එන එක වළක්ව ගන්න පුළුවන්. එහෙම නැමුවාම ඔන්න. එහෙම නවලා දැන් වාටි මැස්මෙන් මහගෙන යනවා. ගවුමටම මෝට්ටුවකට තිබ්බේ උරහිස් දෙක විතරයි ඕන. දැන් අපි ගවුම මහලා ඉවරයි. මම එක පැත්තකට රිබන් කෑල්ලක් අල්ලලා තියෙනවා. අනිත් පැත්තට රිබන් කෑල්ල ඇල්ලුවාට පස්සේ ගවුම සම්පූර්ණයි. උරහිස මෝට්ටු කරා. මේකෙත් උරහිස මෝට්ටු කරලා තියෙනවා. ඔන්න දැන් අපි ගවුම හරි. ඉතින් අපි මහගත්තු ගවුම. මේකද දැන් අපි මේ පැත්තට එක පැත්තකට මම කෑල්ලක් මෝට්ටු කරා රිබන්. අනිත් පැත්තට අනිත් කෑල්ල මෝට්ටු කරමු. රිබන් එකේ කපපු කොටස මේ ආපහු නමන. දැන් මේ තියෙන්නේ හොඳ පැත්ත රිබන් එකේ. හොඳ පැත්ත පිටට එන්න ඕන හින්දා හොඳ පැත්ත උඩට තියලා මෙහෙම අල්ල ගන්නවා. ඒකලා මේ පැත්තෙන් වාටි මැස්මෙන් මහගෙන යනවා. හොඳට හතර පැත්තටම වදින්න මෙහෙම පරවලා හාගන්න. නැත්නම් රිබන් කෑල්ල ඉක්මනින් ගැලවිලා යනවා. හොදනකොට එහෙම රිබන් කෑල්ල ගැලවෙනවා. ඒ හින්දා එහෙම හතර පැත්තටම වාටි මැස්මෙන් මහ ගන්නවා. දැන් හොඳට ඇඳුමට ශක්තිමත්ව ඇකිලා තියෙන රිබන් එක. දැන් අපි කපලා රිබන් කෑලි දෙක උමෙක්ට කරලා ගැටයක් ගහගන්න. අපි මහගත්ත ගවුම පිටුපස දැන් තියෙන්නේ ඉදිරිපස. මම ඉදිරිපසට මල් 3ක් මැව්වා. ඉතාලම සරල මල් දන්වැල් මැස්මෙන් මහලා තියෙනවා. ඔබටත් අවශ්‍ය නම් මේ වටේටත් උන් මහ ගන්න පුළුවන්. Damn.